ලස්සන කෙල්ලෝ දෙන්නෙක් එකතු වෙලා තමන්ගේම පාසලේ ගුරුවරයෙක්ට විරුද්ධව ලිංගික අපරාධ චෝදනාවක් එල්ලවලු. හැබැයි ඒ චෝදනාව පිටපස මිලියන ගානක මහා සල්ලි කන්දරාවක් සහ කවුරුත් නොහිතපු අතිශය සරාගී උගුලක් හැංගිලා තිබුණා. ඔයාලා හිතනවද මේ දකින හැමදේම ඇත්ත කියලා? නෑ. මේ කතාවේ හැම තත්පරයකම ඔයාලව රවට්ටන මහා පාවාදීමක් හැංගිලා තියෙනවා. හැම විනාඩි 10කටම වතාවක්ම ඔයාට හිතේ මේක තමයි ඇත්ත කියලා. ඊළඟ මොහොතේම ඒක බොරු වෙනවා. ඉතින් ආයිබෝන් හැමෝටම අද මම අරගෙන ආවේ හොලිවුඩ් සිනමාවේ වැඩිහිටියන්ට පමණක් සීමා වුණු දර්ශන වගේම මොලේ පිස්සුවට්ටන අන්තිම තත්පරේ වෙනකම්ම ට්විස්ට් එක පිරුණු Wild Things 1998 චිත්‍රපටයේ සම්පූර්ණ විචාරය. කාමුක ආශාවන්, අසීමිත තණ්හාව සහ ලස්සන රූප පිටිපස්සේ හැංගුණු බියකරු සත්‍ය මොකක්ද? වීඩියෝව පොඩ්ඩක්වත් ස්කිප් නොකර අන්තිම වෙනකම්ම බලන්න. මොකද මේකේ අන්තිම තත්පරේ වෙනකම්ම ඔයාලට හිතාගන්න බැරි දේවල් සිද්ධ වෙනවා. මැට් කියන්නේ පොඩි නගරයක ඉතිහාස ගුරුවරයෙක්. ලස්සනට වගේම විහිළු තහළු කරන කඩවසම් ගුරුවරයෙක්. ඉස්කෝලේ ගොඩක් ගැහැණු ළමයි ඔහුට කැමති. මේ නගරේ ලස්සන ගැහැණු ළමයින්ගෙන් භාගයක් විතරම මැට් එක්ක අපැහැදිලි ප්‍රේම සම්බන්ධතාව පවත්වනවා. කෙලී කියන්නේ ඒ පාසලේම ශිෂ්‍යාව. පාසලේ චියර් ගර්ල් කණ්ඩායමේ නායිකාව. ඇය ගොඩක් කාලෙක ඉඳන් මැට්ට කැමැත්තෙන් ඉන්නේ. ඔහු ළඟට යන්න අවස්ථාවක් එනකම් ඇය බලාගෙන ඉන්නවා. දවසක් කෙලී මැට්ගෙන් අහනවා ඔහුගේ කාර් එක හොදලා දෙන්නද කියලා. මැට් කියනවා සෙනසුරාදා ඔහු එළියට යනවා. ඒ නිසා ඉරිදා එන්න සේරම මල් ටික හොදලා දාන්න පුළුවන් එතකොට කියලා. ඔන්න කොහොම හරි මැට් ඇයට එදා ලිෆ්ට් එකකුත් දෙනවා. ඇය වාහනේ දාන් යන අතරමඟ සොෆී කියලා කෙල්ලෙක් හම්බ වෙනවා. ඇයටත් ලිෆ්ට් එකක් දෙන්න ඇහුවම ඇය ඒක ප්‍රතික්ෂේප කරනවා. ඉතින් ඒ කට්ටිය එතනින් එනවා කෙලීගේ ගෙදරට. ගෙදර ගේට්ටුව වහලා තියෙන්නේ. ඉතින් ඒකේ ලොක් එක අරින්න ඕනේ කෙලී. ඇය මේක කරන්නේ හොඳට මැට්ගේ ඇඟේ ගෑවිගෙන. ඔන්න කොහොම හරි ගෙදරට එනකොටම ගෙයින් එළියට එන්නේ සෑන්ඩ්‍රා. ඒ කියන්නේ කෙලීගේ අම්මා. ඇය ඇඳන් ඉන්න ඇඳුම දකින මැට් බිම් බලා ගන්නවා. ඇය මැට්ට ඇතුළට එන්න කියලා කතා කළත් ඔහු ඒක ප්‍රතික්ෂේප කරලා කෙලීව දාලා යන්න යනවා. ඔන්න ඊළඟ ඉරිදා දවසේ කෙලී නිකෝල් කියන කෙල්ලෙක් එක්ක එනවා කාර් එක හොදන්න. හැබැයි ඇඳන් ඉන්නේ නම් තනි සුදු ඇඳුමක්. දෙන්නත් එක්ක සෙල්ලම් කර කර දඟල කාර් එක හොදනවා. හැබැයි හොදලා ඉවර වෙනකොට මුළු ඇඟම හොඳට තෙමිලා. සුදු ඇඳුම් නිසා ඇඟ පේනවා. කොහොම හරි හොදලා ඉවර වෙලා කෙලී නිකෝල්ට යන්න කියනවා. නිකෝල් ගියාට පස්සේ තෙත් ඇඳුමින් ඉන්න කෙලී මැට්ගේ කාමරයට එනවා. ඇගේ සුන්දර ශරීරය ඔහුට කෙලින්ම පේනවා. නමුත් ටික වෙලාවකින් කෙලී කෝපයෙන් ඒ කාමරයෙන් එළියට ඇවිත් දුවගෙන යනවා පාර දිගේ. ඇතුලේ මොකද්ද වුනේ කියලා අපි කවුරුත් දන්නේ නැහැ. කෙලී ඉපදෙන්නේ ලොකු නිශ්චල දේපල සමාගමක. බොහෝ කලකට පෙර ඇගේ පියා සියදිවි නසාගෙන තියෙනවා. ආච්චි ඒ ව්‍යාපාරය හදාගෙන තියෙනවා. ඇගේ අම්මා තමයි ඒ සියල්ලේ දැන් වර්තමාන උරුමකාරිය. ඉතින් ඇයට ඕන විදිහට කැමති අය එක්ක රතිසුව විඳිනවා. දැන් කෙලී අඬමින් අම්මට කියනවා මැට් ඇයව දූෂණය කළා කියලා. ඇගේ අම්මා ඇත්තටම කෝපයට පත් වෙලා පොලිසියට පැමිණිලි කරනවා. ඊළඟට පොලිසිය කෙලීගෙන් තනිව ප්‍රකාශයක් ගන්නවා. එතනදී කෙලීගේ සාක්ෂිය අහද්දී පොලිස් නිලධාරියාට සැක හිතෙනවා ඇය කරන්නේ බොරුවක් කියලා. හැබැයි ෂෙරිෆ්ට ඒ තරම් බලවත් පවුලක් අමනාප කරගන්න කිසිම උවමනාවක් නැහැ. ඒ නිසා ඔහු සිද්ධිය පරීක්ෂා කරන්න පටන් ගන්නවා. මැට්ගේ රැකියාවත් අත්හිටුවනවා. කෙලීගේ අම්මා ඉස්කෝලේට ගොඩක් මුදල් පරිත්‍යාග කරලා තියෙන නිසා ඇයගේ කැමැත්තට අනුව පාසලේ ඉහළ නිලධාරීන් වැඩ කරනවා. ඒ නිසා තමයි මැට්ට රැකියාවත් අහිමි වුනේ. පුදුමේ කියන්නේ මේ නගරේ හැම නීතිඥයෙක්ම මැට්ට උදව් කරන්න බය වෙනවා. වාසනාවට එක නීතිඥයෙක් උදව් කරන්න එකඟ වෙනවා. ඒ වගේම මැට්ගේ කෙල්ල වෙන බාබරාත් ඔහුව ප්‍රතික්ෂේප කරනවා. ඒ වගේම ඒ රෑ මැට්ට පහර දීමකුත් වෙනවා. කිසිම හේතුවක් නැතුව මේ පහර දීම සිද්ධ වෙන්නේ. මේ අතර එදාර ලිෆ්ට් එක දෙන්න හදපු සොෆී කියන ගැහැණු ළමයාත් මැට් ඇයව දූෂණය කරා කියලා බොරු සාක්ෂියක් දෙනවා. ඔන්න ඉතින් මැට්ට හිරේ දානවා. ඊළඟ දවසේ උසාවිය පටන් ගන්නවා. නඩුකාර කාන්තාව මූලාසනේ වාඩි වෙනවා. ඒ වගේම කෙලී ගොඩක් දුකින් ඉන්න බවක් තමයි පේන්නේ. අධිකරණයේදී කෙලී අඬමින් මැට්ගේ අපරාධය ගැන විවේචනය කරනවා. ඇගේ නීතිඥයාගේ සාක්ෂි ඉතා තියුණු සහ ඇත්ත කියලා හේතු ගන්වන ඒවා. ඉතින් නඩුවේ දෙවැනි දවස උදා වෙනවා. එදා ප්‍රශ්න කරන්න ගෙන්නන්නේ සොෆී. ඇය දිගින් දිගටම කියනවා මැට් ඇයවත් දූෂණය කළා කියලා. ඒත් මැට්ගේ නීතිඥයාත් ලේසි පහසු කෙනෙක් නෙමෙයි. ඔහු මේ නඩුවට හොඳින් සූදානම් වෙලා ඉන්නේ. සොෆීගේ සාක්ෂියට අනුව මැට් කියන්නේ සොෆී එක්ක හොඳම යාළුවෙක් වගේ ඇසුරු කළ කෙනෙක්. මොන කරදරේ මොන ප්‍රශ්නේ වුණත් සොෆී කතා කළේ මැට්ට. ඉතින් මැට්ගේ ලෝයර් කියනවා මැට් ඇයව දූෂණය කළේ පසුගිය අප්‍රේල් මාසේ. ඒත් ඊට මාසයකට පස්සේ සොෆී අත්අඩංගුවට ගත්තේ මත්ද්‍රව්‍ය සම්බන්ධ නඩුවකින්.
පොලිසිය ඇයට දුරකථන ඇමතුමක් දෙන්න අවසර දුන්නා. ඒ වෙලාවේ ඇය මැට්ට තමා කෝල් එක අරන් තියෙන්නේ. නමුත් ඒ වෙලාවේ මැට් ව්‍යාපාරික චාරිකාවකට ගිහින් තිබුණා. ඒ නිසා ඔහුගෙන් කිසිම උදව්වක් ලබා ගන්න බැරි වුණාම සොෆීට මාස 6ක විනය පීවරයන්ට මුහුණ දෙන්න වුණා. මැට්ගේ නීතිඥ සැක කරනවා සොෆී මැට්ට එරෙහිව පලිගැනීමක් කරන්න තමයි මේ හදන්නේ කියලා. සොෆීට කතා කරගන්න බැරි වෙනවා. නීතිඥ අනතුරු අඟවනවා ඇය දිගටම බොරු කිව්වොත් ඇයට දිගු කලක් නැවතත් අර වගේම පරිවාසගත වෙලා විනය පීවරයන්ට මුහුණ දෙන්න වෙයි කියලා. ඒ මොහොතේ කාමරේම නිශ්ශබ්ද වෙනවා. හැමෝම සොෆී දිහා බලාගෙන ඉන්නේ ඇය මොනවද කියන්නේ කියලා. මේ බරපතලකම තේරුම් ගත් සොෆීට ඒ පීඩනය දරා ගන්න බැරි වෙලා ඇත්තම කියනවා. මැට් ඇයව හෝ කෙලීව දූෂණය කළේ නැහැ. මුලදී ඇය හිතුවා තමා සහ මැට් හොඳ මිතුරන් කියලා. නමුත් පසුව ඔහු ඇයව රිදෙව්වා. ඒ නිසා ඇය කෙලී එක එකතු වෙලා මැට්ගෙන් පලිගන්න තීරණය කළා. නමුත් මේ සේරටම මූලිකය කෙලී මැට්ට ආදරේ. නමුත් ඇය හොයාගත්තා මැට් සහ ඇගේ අම්මා අතර අනියම් සම්බන්ධයක් තියෙනවා කියලා. කෙලීට ඒකට කේන්ති ගිහින් තමයි ඒ සැලැස්ම හදන්නේ. එකපාරටම කෙලී ගොදුරක ඉඳලා තුවාලකාරියෙක් බවට පත් වෙනවා. කොහොම හරි නඩුව මැට් දිනනවා. මේ වුණ අපහාසයට මැට්ලා නඩු දාන්න තමයි හදන්නේ. එහෙම වුණොත් සැන්ඩ්‍රට හිරේ යන්නත් වෙනවා. කෙලීගේ අම්මට වෙන කරන්න කිසිම දෙයක් නැහැ දැන් මේකෙන් බේරෙන්න. ලෝයල එක කතා වෙලා එකඟතාවයකට ඇවිත් මැට්ට විශාල වන්දි මුදලක් ලබා දෙනවා. ඊළඟ දවසේ ඉස්කෝලෙන් බඩුත් අස් කරන් යන්න හදනකොට කෙලී ඇවිත් මැට්ට හොඳටම බැනලා යනවා. කොහොම හරි ඔන්න එදා රෑ මැට් තමන්ගේ ගෙදරට එනවා. හැබැයි දොර ඇරන් ඇතුළට යනකොට ඇතුළේ ඉන්නවා කෙලී. ඇය අහනවා හුගෙන් අම්මගෙන් කොච්චර ගාණක් හම්බුණාද කියලා. ඩොලර් බිලියන 8.7ක්. ඒ ඇගේ පියාගේ උරුමේ. මැට්ට සල්ලි ලැබුණු බව දැනගත්ත කෙලී සහ මැට් ගොඩක් සතුටු වෙනවා. ඔවුන්ගේ සැලැස්මම ඒක තමයි. කෙලීගේ අම්මව රවට්ටලා පරම්පරාගතව ලැබුණු සල්ලි ගන්න එක. කෙලීට ඇත්තටම ඒ සල්ලි ගන්න ඕන. නමුත් ඇගේ අම්මා තාමත් මැරිලා නැහැ. අම්මා මැරුණම තමයි ඊළඟට දේපල කෙලීට අයිති වෙන්නේ. ඉතින් මේ නිසා මේ ප්ලෑන් එක ගහනවා. ඔන්න ඉතින් දෙන්න කිස් කර කර ඉන්න අතරේ මෙතනට සොෆීත් එනවා ගාන 3ට බෙදාගමු කියාගෙන. මොකද මේ 3 දෙනාම හවුලේ තමයි මේ මැච් එක ගෙහුවේ. ඉතින් ඒ රැයින් පස්සේ ආයේ ඒ 3 දෙනා එකට හම්බෙන්න බෑ කියලා මැට් කියනවා. මොකද මේ ප්ලෑන් එකට අනුව දැන් මෙයාලා තරහකාරයෝ වගේ තමයි හැසිරෙන්න ඕන. නෑනම් අනිත් අය සැක කරනවා. ඉතින් ඔන්න ඒ රෑ මේ 3 දෙනාම එකට එක්ව ලිංගිකව හැසිරෙනවා. ඔන්න ඊට පස්සේ දවසේ ඉක්මනින්ම පොලිසියට හෝඩුවාවන් හමු වෙනවා. මැට් විදේශීය ගිණුමකට මුදල් යවලා දූපතකුත් මිලට ගන්න ගෙවීම් කරලා යාත්‍රාවකුත් මිලට අරගෙන තියෙනවා. පොලිසිය හිතනවා මේක මැට් කෙලී සහ සොෆී 3 දෙනාගේම සැලැස්මක් කියලා. මෙහෙම අවස්ථාවක එක් පුද්ගලයෙක්ගේ හිත බිඳින්න වෙනවා. විශේෂයෙන්ම දෙන්නේ ආදරය කරනවා නම්. ඔවුන් හිතන්නේ ඒ සොෆී තමයි කියලා. පොලිසිය කෙලීව හොයාගෙන ඇයට හේතු ගන්නන්න හදනවා මේ වැඩේ නතර කරන්න. නමුත් ඇය කටක් කැරියේ නැහැ. පොලිසිය සොෆීව හොයාගෙන ඇයට මැට් කරපු හැම වියදමකම බිල් පෙන්නනවා. ඒ සාක්ෂි පෙන්නලා ඔවුන් සොෆීගේ ඔළුව අවුල් කරනවා. මැට් සහ කෙලී ඇයේකේ ඒ සල්ලි බෙදා ගන්න නැහැ කියන විස බීජය සොෆීගේ ඔළුවට දානවා. හැබැයි ඇයත් මේ වෙලාවේ කිසිම දෙයක් කියන්නේ නැහැ. සොෆී පස්සේ යනවා කෙලීව හම්බෙන්න. කෙලී මුලින්ම ඇයව සංසුන් කරලා මැට්ට දුරකථනයෙන් කතා කරනවා. මැට් කියනවා කරදර වෙන්න එපා ප්ලෑන් එකට අනුවම වැඩ කරන්න කියලා. කොහොම වුණත් 3 දිනාටම අවශ්‍ය ජීවිතය ගත කරන්න පුළුවන් කියලා. නමුත් දැන් හම්බෙන්න එන්න බෑ. පොලිසියට ආවුනොත් ප්‍රශ්නයක් වෙනවා කියලා. මෙයාලා මේ ටික කතා කරන අතරේ පොලිස් නිලධාරියෙක් ඈත තියා මේ සේරම වීඩියෝ කරනවා. ෆෝන් එක තිබ්බට පස්සේ සොෆී සහ කෙලී අතර පොඩි බහින් බස්වීමක් වෙනවා. හදිසියෙම සොෆී කෙලීගේ කම්මුලට පාරක් ගහනවා. ඒකට කේන්ති ගන්න කෙලී සොෆීගේ මුහුණට කම්බුල් පහරක් ගහලා ඇයව ඇදන් ගිහින් පූල් එකේ වතුර යොබනවා. ඔහොම පොඩ්ඩක් කෙලී සොෆීට ගැහුවට පස්සේ සොෆී අඬන්න ගන්නවා. ඊට පස්සේ හිතපු නැති විදිහට දෙන්න සිප ගන්නවා. ඊට පස්සේ දෙන්න එකම පූල් එකේම ලිංගිකව හැසිරෙනවා. දුරින් හැංගිලා වීඩියෝ කරන පොලිස් නිලධාරියට මොකද වෙන්නේ කියලා හරියටම තේරෙන්නේ නැහැ. නමුත් ඔහු ඒ සේරම රෙකෝඩ් කරගන්නවා. පහුවදා මේ වීඩියෝ එක පොලිසිය ප්ලේ කරනවා. ඒක දකින ෂෙරිෆ්ට ගොඩක් තරහ යනවා. ඒ පොලිස් නිලධාරියා කෙලීගේ නිවසට රහසේ ඔත්තු බලාගෙන ඉද්දි කෙලීගේ අම්මට වුණා නම් අනිවාර්යෙන්ම ඔවුන්ට නඩු දානවා. ඒකෙන් ඔහුටත් ප්‍රශ්නයක් වෙනවා. නමුත් ඒ පොලිස් නිලධාරියා හිතන්නේ තමන්ගේ නඩුව ගැන විතරයි. ගැහැණු ළමයි දෙන්නෙක් උසාවියකදී රණ්ඩු වුණා. දවස් කිහිපයකින් ඔවුන් ගොඩක් සමීප වුණා. එයාලා ෆෝන් එකෙන් මැට් ගැන කතා කළා. මේ හැමදේම කුමන්ත්‍රණයක් බව පැහැදිලිව ඔප්පු කරනවා. නමුත් ෂෙරිෆ් සහ ඔහුගේ සංඝයා එහෙම හිතන්නේ නැහැ. ඒ රාත්‍රියේ මැට් තම සැලැස්ම ක්‍රියාත්මක කරනවා. ඔහු කෙලීට කියලා සොෆීව හුදකලා ප්‍රදේශයකට ගෙන්න ගන්නවා.
මැට් කෙලියට සංඥා කරනවා මලසිරුරු බෑග් එකක් වාහනේ ඇති ඒක අරන් ඉන්න කියලා. ඒ කරලා එයා ගියාට පස්සේ ෂැම්පේන් බෝතලයකින් ඔලුවට ගහලා මැට් සොෆීව මරනවා. ඇය ආපහු එද්දී සොෆීගේ කෑගැසීම ඈතින් ඇහෙනවා. පසුව ඔවුන් ඇගේ සිරුර ඔතල කාර් එක දාගන්නවා. මැට් සොෆීව වගුරු බිමක වල්ලනවා. කෙලීට ඒ දර්ශනය බලන් ඉන්න බෑ. ඒ නිසා ඇය එතනට යන්නේ නැතුව මැට් මේක කරලා ඉවර වෙලා වාහනේ ළඟට එනකන් ඇයත් වාහනේ ළඟට වෙලා බලාගෙන ඉන්නවා. ඊළඟ දවසේ පොලිස් නිලධාරියා කෙලීගේ ගෙදර එනවා. ඔහු දොරකඩ ඉස්සරහා මඩ සහිත වතුර වලක් දකිනවා. කෙලී තමන්ගේ කාර් එක හොදනවත් පේනවා. ඒ නිලධාරියට තේරෙනවා මෙතන අපැහැදිලි මොකක් හෝ යමක් තියෙනවා කියලා. ඔහු කෙලීට කතා කළාම කෙලී පොලිස් නිලධාරියට වතුර බටේ අල්ලලා තරහින් යන්න යනවා. ඊළඟට ඔහු සොෆීව හම්බෙන්න යනවා. ඇය කලින් දවසේ රෑ ඉඳන්ම ගෙදර ආවේ නැහැ කියලා ගෙදර අය කියනවා. ඔහු අනුමාන කරනවා සොෆීට මොකක් හරි නරක දෙයක් වෙන්න ඇති කියලා. පස්සේ ඔහු ඇගේ කාර් එකේ හෝඩුවාවක් පාවිච්චි කරලා අනතුර වෙච්ච තැන හොයාගන්නවා. බෝට්ටුවක් උඩ ලේ ටිකක් සහ දත් දෙකක් ඉතිරි වෙලා තියෙනවා. නමුත් සොෆීගේ මලසිරුර කොහෙන්වත් හොයාගන්න හම්බෙන්නේ නැහැ. පොලිසිය හැමෝම ඒ ස්ථානයේ ආවට සෑහෙන පරීක්ෂා කරනවා. සති කිහිපයකට පස්සේ DNA ප්‍රතිඵල එනවා. පොලිස් නිලධාරියට විශ්වාසයි සොෆී මරලා දාලා කියලා. නමුත් ඔහුගේ සංගයා ඔහුගේ අනුමාන විශ්වාස කරන්නේ නැහැ. ඔහු කියනවා DNA ප්‍රතිඵලයෙන් සොෆී නෙවෙයි කියලා ඔප්පු වුණොත් ඔහු මේ නඩුව සම්පූර්ණයෙන්ම අතාරිනවා කියලා. නමුත් ඊට කලින් ඇය ඔහුට උදව් කරන්න ඕන මැට් හොයාගන්න සහ කෙලීව ආරක්ෂා කරගන්න. කෙලී ඇත්තටම බය වෙලා පොලිසිය ඔවුන්ගේ කුමන්ත්‍රණය හොයාගනීවි කියලා ඇය බයයි. මැට් ඇයව සනසනවා ගෙදර ඉන්නවනම් ආරක්ෂාව තියෙනවා කියලා. ඉක්මනටම රටෙන් පිට වුණාම සේරම හරි කියලා කෙලීව සංසුන් කරලා ඉවර වෙද්දී පොලිස් නිලධාරිනියක් ඔහු දිහා හොරාට බලාගෙන ඉන්නවා. ඒක මැට් දකිනවා. ඊට පස්සේ මැට් එතනට ගිහින් ඇයත් එක්ක කතා කරනවා. ඇය කියනවා කලින් දවසේ රෑ ඉඳන් සොෆී අතුරුදහන් කියලා. මැට් මේ මුකුත් දන්නේ නැහැ වගේ පුදුම වෙලා රඟපානවා. ඊට පස්සේ ඇයට තමන්ගේ ගෙදරට එන්න කියලා ආරාධනා කරනවා. මැට් සොෆී ගැන ඇයට තොරතුරු දෙනවා. ඇය අද්භූත ගැහැණු ළමයෙක් කියලා කියනවා. ඒ වගේම ඇයට ඇගේ අම්මගෙන් සහ පන්තියේ යහළුවෙක්ගෙන් තර්ජන තිබ්බ කියන බවක් කියනවා. සුසී සහ සොෆී අතර සම්බන්ධයත් ගොඩක් සංකීර්ණ බවත් ඒක ලිංගික බැඳීමක් බවත් කියනවා. මුලදී ඔහු ඒක කිව්වේ නැහැ. මොකද ඔවුන් අතර රහස් නීතියක් තියෙන නිසා. නමුත් දැන් තත්ත්වය පාලනයෙන් එහාට ගිහින් තියෙන්නේ. ඒ නිසා ඔහු දැන් ඒක කිව්වේ කියලා ඇයට කියනවා. ඒ විදිහට මැට් හොඳ මිනිහෙක් වගේ රඟපානවා. ඒ ගමන් හිමීට පොලිස් කාන්තාවට ලං වෙනවා. ඔවුන් දෙන්නගෙම පාලනය නැති වෙන්න යනවා. ඒ කරලා දෙන්න සිප ගන්න හදනකොටම එළියෙන් ඇහෙන හෝන් හඬක් නිසා දෙන්න දෙපැත්තට වෙනවා. ඊට පස්සේ මැට් එතනින් යන්න යනවා. ටිකක් හිතලා බලපු පොලිස් නිලධාරිනිය සම්පූර්ණයෙන්ම මුලා වෙලා. ඇය තම සංගයට කියනවා ඔහු කෙලීව පරිස්සම් කරන්න ඕනි කියලා. ඇය මැට්ට යන්න දුන්න කියලා දැනගත්ත පොලිස් නිලධාරියා ඉක්මනටම කෙලීගේ ගෙදරට දුවනවා. ගිහින් කෙලින්ම කෙලීගේ කාමරයට යනවා. ඊට පස්සේ වෙඩි සද්ද දෙකක් ඇහෙනවා. කෙලී එතනම මැරෙනවා. වෙන්නේ මොකක්ද කියලා කාටවත් තාම හිතාගන්න බෑ. පොලිස් නිලධාරියාට තුවාල වෙලා කාමරයෙන් එළියට එනවා පෙන්නනවා. ඊළඟට පොලිස් නිලධාරියා කියන්නේ ඔහු ගියේ කෙලීව ආරක්ෂා කරන්න කියලා. ඒත් කෙලී ඔහු දැක්ක ගමන් තමන්ව ආරක්ෂා කරගන්න තුවක්කුවක් ගන්නවා. ඊළඟට ඔහුට වෙඩි තියෙනවා. ඒකෙන් ඔහු තුවාල වෙනවා. ඒ නිසා අන්තිමට ඔහුට ආපසු වෙඩි තියන්න උනා කියලා පොලිස් නිලධාරියා කවුන්සිලේදී කියනවා. අන්තිමට ඒ පොලිස් නිලධාරියා රැකියාවෙන් අස් කරනවා. DNA ප්‍රතිඵල වලින් ඔප්පු වෙනවා ඒ දත් සොෆීගේ කියලා. පොලිසිය කෙලීගේ කාර් එකේ සොෆීගේ ලේත් හොයාගන්නවා. ඒ නිසා වුන් උපකල්පනය කරනවා සොෆීව ඝාතනය කළේ කෙලී කියලා. වෙන කිසිම සාක්ෂියක් නැති නිසා සහ කෙලීත් මැරිලා නිසා දැන් ඒක පිළිගන්නම වෙනවා. ඒ වෙලාවෙම මැට් දූපතක ඉඳගෙන පොහොසත් ජීවිතයක් ගත කරන විදිහ පෙන්නනවා. ඔහු කාමරයට ආපහු එද්දී කවුරු හරි නාන කාමරේ නාන සද්දයක් ඇහිලා මැට් බය වෙනවා. දොර අරිද්දී ඇතුළේ ඉන්නේ කෙලීව මැරුවේ පොලිස් නිලධාරියා. ඒකත් කුමන්ත්‍රණයක්. කෙලීව මරන්න ඕනි කියලා එකක් මැට්ගේ සැලසුම් වල කොහේවත් තිබ්බේ නැහැ. නමුත් පොලිස් නිලධාරියා හිතන්නේ කෙලී මැරුණම තමයි උන්ට නිදහසේ හුස්ම ගන්න පුළුවන් කියලා. ඊළඟට මැට් ඔහුට කියනවා ගිණුම් වල තියෙන සල්ලි පොලිස් කාර්යාලයේ account එකට මාරු කරන්න දවස් 2කට වඩා වැඩි කාලයක් ගත වෙනවා කියලා බැංකුවෙන් කිව්වා කියලා. මැට් කියන්නේ මුහුදට ආදරය කරන මිනිස්සෙක්. ඒ නිසා ඔහු පොලිස් නිලධාරියාව තම නැවට ගෙනල්ලා ඔහුත් එක්ක මුහුදු යනවා. නමුත් යන අතරමඟදී මැට් පොලිස් නිලධාරියට කියනවා රුවල් පරීක්ෂා කරන්න උදව් කරන්න කියලා. ඔහු පහළ බලාගෙන පරීක්ෂා කරද්දී මැට් හදිස්සියෙම සුක්කානම් රෝදේ කරකවලා පොලිස් නිලධාරියව මුහුදට වට්ටනවා. ඔහු ඉක්මනින්ම ලණුවක් අල්ලගෙන නැවට නගිනවා.
ඔහු මැට්ට පහර දෙද්දී මැරිලා කියලා හිතපු සොෆී පේන්න එනවා. ඇවිත් පොලිස් කාර්යයට ඊතලයකින් කකුලට විදිනවා. ඔහු කියනවා ඒක වෙන්න බෑ. ඔයා මැරුණා කියලා. ඊට පස්සේ ඇය කියනවා එදා මැරුණේ ඇය වගේ පෙනී හිටපු වෙන කෙනෙක් කියලා. ඊළඟට තව ඊතලයක් විදලා පොලිස් කාර්යව මරලා දානවා. නැව උඩ ජයග්‍රාහකයන් දෙන්නයි දැන් ඉතුරු වෙලා ඉන්නේ. සොෆී ෂැම්පේන් ගෙන සමරන්න සූදානම්. නමුත් මැට් බයයි සොෆී තම කෝප්පේට වස තමයි කියලා. සොෆී සිනාසෙමින් කියනවා පොලිසිය කෙතරම් මෝඩද කියලා. මොකද මැට් නැතුව ඔවුන්ට මේ අපරාධවල අගක් මුලක් හොයාගන්න බැරි බව ඇයට හොඳටම විශ්වාසයි. මැට් පොඩ්ඩක් පරීක්ෂා කරලා බලලා ෂැම්පේන් බොනවා. ටික වෙලාවකින් ඔහුගේ බඩ රිදෙන්න පටන් ගන්නවා. හුස්ම ගන්න අමාරු වෙනවා. ඇය මැට්ට වස දීලා. මැට්ට කිසිම දෙයක් කරගන්න වෙන්නේ නැහැ. සොෆී ඉක්මනට රුවලක් පහත් කරනවා. ඒකේ වැදිලා මැට් මුහුදට වැටෙනවා. ඒ වෙලාවෙම අර කලින් ඉඳපු පොලිස් නිලධාරිනිය සොෆීගේ නිවසට එනවා. කාන්තාවක් ඇයට ඇල්බමයක් දීලා කියනවා ඒක සොෆීගේ අම්මගේ කියලා. ඒ අවුරුද්දේ කෙලීගේ සීයා සොෆීගේ අම්මව දූෂණය කරලා ඇගේ ආච්චිවත් මරලා දාලා තියෙනවා. ඒකෙන් හම්බුණ දරුවා තමයි සොෆී. ඔවුන් සොෆී ගැන අනුකම්පා කරලා ඇයව හදාගන්න තීරණය කරනවා. ඒ නිසා සොෆීට සහ කෙලීට ලේ ඥාතිකමකුත් තියෙනවා. ඒ වගේම නීත්‍යානුකූලව සොෆීට උරුමය සඳහා අයිතියකුත් තියෙනවා. යන්න කලින් ඇය තවත් දෙයක් දැනගන්නවා. සොෆී කියන්නේ ඇත්තටම දක්ෂ ළමයෙක්. ඇගේ ආච්චි එකපාරක් සොෆීව පරීක්ෂා කරලා තියෙනවා. ඒකේ ප්‍රතිඵලය ගැන ඇය පුදුම් වෙලා. මොකද සොෆීගේ IQ එක 100%ක්. මේ සම්පූර්ණ කුමන්ත්‍රණයම සොෆීගේ පාලනයට තමයි සිද්ධ වුනේ. මුලින්ම සොෆී කෙලී සහ මැට් ලිංගිකව එකතු වෙන ෆොටෝ ටිකක් රහසිගතව ගත්තා. ඊට පස්සේ ඒව පාවිච්චි කරලා මැට්ට බල කළා ඇයට උදව් කරන්න. ඇය මැට්ට කිව්වා පොලිස් නිලධාරියව රවට්ටලා ඔහුත් සමග සහයෝගයෙන් කටයුතු කරන්න කියලා. සොෆී එදා ඒ රෑ තමන්ගෙම දත් උගුල්ල විසි කරා. මැට්ට උදව් කළ එකම නීතිඥයා පවා සොෆී විසින් කුලියට ගත්තු කෙනෙක්. ඊට පස්සේ ඒ නීතිඥයා ඇය වෙනුවෙන් මුදල් ගත්තා. ඒ වෙනුවෙන් ඇය ඔහුට කොමිස් මුදලකුත් දුන්නා. මේ කතාව පුරාම ප්‍රතිඵලය සම්පූර්ණයෙන්ම අනපේක්ෂිතයි. දුර්වලයයි පෙනෙන ගැහැණු ළමයෙක් ඇත්තටම IQ 200ක් තියෙන කෙනෙක්. ඉතින් දැන් මේ සිද්ධිවලට අදාළ කිසි කෙනෙක් ජීවතුන් අතර නැහැ. පොතේ හැටියට සොෆීත් දැන් මැරිලා. ඉතින් සාක්ෂි කිසි දෙයක් නැති නිසා නඩුවකුත් නැහැ ආපහු. අලුත් අනන්‍යතාවයකින් සොෆීට දැන් පුළුවන් මේ මුළු වත්කම් සියල්ලම තනිවම භුක්ති විඳින්න. ඒක තමයි ඇයගේ මාස්ටර් ප්ලෑන් එක උනේ. අන්තිමට ඇය ජය ගන්නවා. මේ කතාව අපට අවවාද කරනවා කිසිම දෙයක බාහිර පෙනුමට ලේසියෙන් රැවටෙන්න එපා කියලා. අන්තිමට සොෆී තනියම මුහුද මැද තමන්ගේ ජයග්‍රහණය භුක්ති විඳිනවා. අන්තිම තප්පරේ වෙනකම්ම කාටවත් විශ්වාස කරන්න බැරි අපි හැමෝම රවට්ටපු වයිල්ඩ් තින් චිත්‍රපටයේ අවසානය ගැන ඔයාලට මොකද හිතෙන්නේ? ඔයාලා හිතුවද මේ සේරම් පිටුපස මෙන්න මේ වගේ කතාවක් හැංගිලා තියෙයි කියලා? ඇත්තනම තමන්ගේ සරාගි බවයි සල්ලි තණ්හාවයි ඉස්සරහට දාලා මේ කරපු සෙල්ලම ගැන ඔයාලගේ අදහස් පල්ලෙහායින් කමෙන්ට් කරගෙන යන්න. මේ වගේ මොලේ රවට්ටන පිස්සු හැදෙන ට්විස්ට් තියෙන එරෝටික් ත්‍රිලර් සහ මිස්ට්‍රි ෆිල්ම්ස් හැමදාම සිංහලෙන් බලන්න ප්ලොට් එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ළඟම තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. එහෙනම් තවත් සුපිරි ෆිල්ම් රිවිව් එකකින් ඉක්මනින්ම හමු වෙමු. හැමෝටම ජය වේවා.